සුබ දවසක් වසනාන්ත දවසක් වෙන කියලා ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද දවසේ මගෙත් එක්ක බෞනික් එක්කගේ ලස්සන කෙනෙක් ඉන්නවා. අපි හැමෝම මුළු ලෝකෙම දන්න මැණික් මිස් හොයාගෙන මම අද කොන්දෙන මැණික් ආයතනයේට මම අද දවසේ ආවා ඇස්ට්‍රෝ ජෙම්ස් පුද්ගලික සමාගම. ඉතින් මෙතනිය නම් කිව්ව සැනින් හැමෝම දන්නවා සාගරිකා වේරවර්ධන මහත්මිය, ආචාර්ය සාගරිකා වේරවර්ධන මහත්මිය. එතුමිය ජ්‍යොතිෂයේ රත්න විද්‍යාව ඕරා පරීක්ෂණය වගේම කොළඹ විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍ර වේදී උපාධි ධාරිණියක් විදිහට මුළු ලංකාවම නෙවෙයි මුළු ලෝකයේම ජනප්‍රිය වෙච්ච බොහොම නිහතමානී ඉතාමත් ලස්සන මහත්මියක් හොයාගෙන ආවා. මැණික් සම්බන්ධිත තියෙන ප්‍රශ්න අද එතුමිය උත්තර දෙයි. මගේ ජීවිතේ මට වැඩිම හම්බෙන්නේ ආදරේ, ප්‍රේමයේ, විවාහය සම්බන්ධ ප්‍රශ්න ගැටළු තියෙන කාන්තාව. हेतु मंगाव विवाह प्रमाद आदर संबंधता बिंदु वेटी सह मे व्यो दुख की दुखी दिना मम आवाहम ఉరాయక బలది మమ ఎత్తరం దేవల్ అహన్నే అహన్నే మమ కేంద్రత్ పొడ బల్ల ఉరాయకత్ బల్ల మమ దనగన్న మయాని ప్రశ్నే ఇది మమ దన్న మే హార్ట్ చక్రా కిలా పే తీన హృదయ ప్రదేశే నికుత్ కరణ గ్రీన్ ఎనర్జీ కైగన కొలపాటెం కిరణ విహదెన్నావ్ శక్తియ మే శక్తి హీన వేలా తీన్న హిమాయికి మొకద యాట ఆదరయ సతుట కిన దే జీవితే లబిల నతి ఆయ తమై మే హదవ తీన్ నికుత్ కరణ కొలపాట ఆదరయ వర్ణ ఏమత रोस पाट आदरे रोस वर्णे अभी डोरा अंट्रेह पेणुकान नम ग्रीन एनर्जी मत पिंक एनर्जी ये आदरे वर्ण अडवीमे ओराये अभेतम कांचन लंका वगे अटवल तीसपहा मे ग्रीन एनर्जी अडवेन पुतने आदरे आकर्षण यहाँ नति वेला है भाई अभी बटही रटवल बिना रटवल सत्रन जीवत्न आगे आदरन जीवत्न आगे अभी दाखिन और हेट हेत ग्रीन एनर्जी तीना एक निरोगी वे मुकदमी रुद्र हदवत हृदय पेन हाड़ेवेन हृद चक्र आवेम तमाय आदर सतुटेन कीवे मे आदरे बिंदी आदरे दुखन एम विवाह प्रमादिया कौरते मित्रो संबंधता रेखगण बेरी ग्रीन एनर्जी आगे अड़ूम समारे नह समारे लेवल वन अवगे आयट अभी मेनिक पाषाण वरी ये शक्ति नवते आट आरोपणे करना ये आरोपणे किरी तोल विवाह प्रमाद हरियाणे आगे आकर्षण संबंध जीवित गेटल दुष्करता दुर्बलता वरदरेवेमेना एक विवाह प्रमाद इवगे मेत विवाह दशावक विवाह योग कोईतर विवाह प्रमाद मे मणि पाषाण तुरी इधा इतमी आट हों सहकार अट्राशन पवर वीम वेना हार्ट एनर्जी के ग्रीन एनर्जी वर्धने वीम तुड़ता हिम वे अट निर्देश मणिको पाषाण मुना हृदचक्राव वर्धने करना विवाह प्रमाद दुर्करना आदर संबंधता विधवटी में हिते दुख कणसल नतिकरना कांचना स्मणिक पाषाण वर्ग गुड़ा विशेष विवाह प्रमादे थदीन तीन के अभी समारखनवा और हतरापह क्या तीसे विवाह प्रमादे प्रतिकर्म करवा तिस्पहा आसान अम्मेला सह यारे बहुत काल सीमा विवाह योग दिबिलेना ये काल सीमा विहारी प्रतिकार में नम तीसरा विवाह योग नति मायाते देवगे अवस्था अभी इतम विवाह योग वर्धने करना देवगे विलाट अभी दीयमानी मगोल मैन ग्रीन यो मिक्स वगे देवल इतकोट वैट सफे सुधुनी मेनिक मेनिक मेके रथुखेट पद्मराग वगे देवल अभी भावता करके विविध अयानुरा डायमंड हेमोटम यूज कर लंका वगे अटवल कपे आये पुटेला तीन बटहीर अटवल आए धीमती भावता करें सीतल अटवल इन कटे डायमंड गुडाकंदे नम लंका वगे अटवल इन समहर कायट मट धीमती यूज कर मगे अंगड़िया पुष्णाधिक
තේනසා දේවන්ති වගේ මැණිකවරු සුදුසු පරිදි තමයි අපි යොදාන්නේ. පාෂාද වශයෙන් කිව්වොත් පළවෙනිම දේ දැන් අපි දුන් සයිකොලොජි ප්‍රොබ්ලම් එකක්. ගොඩක් දුකකින් ඉන්න කෙනෙක් වුණොත් එයාගේ මනසින් නම් අපි හදන්නවා. يعني මේ හද චක්තාව විතරක්ම හදලත් මදි. තේනසා අපිට අඹතිස්ස වල ඉඳලා ලැපිස් ලැචූඩි ටර්කොයිස් වගේ දුර්ලභ පාෂාණ තියෙනවා. ආදරයට සම්බන්ධ රොඩකෝසයිට් රොඩෝනයිට් වගේ ටිකක් පීච් මොන්ස්ටර් වගේ දුර්ලභ පාෂාණ මංගාව තියෙනවා. ඒවා භාවිත කරනවා. ඊට අමතරව හැමෝම දන්න රෝස් ක්වාට්ස් රොඩෝනයිට් ඒ වගේ ඇවෙන්චරින් එතකොට බ්ලඩ් ස්ටෝන් ඒ වගේ පාෂාණ වර්ග තියෙනවා. ඒවා සුදුසු පරිදි අපි භාවිත කරනවා. දැන් මම ගොඩකට ඕරා පරීක්ෂණයේදී මම බලනවා මෙයාගේ හෘද චක්‍රාවට කොයි එනර්ජි එකද වැඩි වෙන්නේ. එනර්ජි එක වැඩි වෙනවද නැද්ද කියලා බලලා තමයි කරන්නේ. ඒකට මැඩම් සාමාන්‍ය මගේ පෞද්ගලික ජීවිතේ මට අත්දැකීමක් තියෙනවා. දැන් ආදරේ විවාහයේ ප්‍රශ්න වගේ තියෙන අයට එමරල් මැණික ඉතාම හොඳට සුබ බල දෙනවා. ඉතින් ඒ ගැන මොකද මැඩම් කියන්නේ? ඒ දැන් ඔයා එමරල් මැණික ගැන කියපු එකකින් මට තේරෙන්නේ ඔයා හරියට මේ ඉරියක හරියට අඳුනාගෙන තියෙනවා කියන්නේ. මොකද එමරල් කියන්නේ කොළපාට ග්‍රීන් එනර්ජි නිකුත් කරන මැණිකක්. ග්‍රීන් එනර්ජි අපේ ශරීරයේ අදාළ වෙන රුධිරයට. එහෙම නැත්නම් ආදරයට. එහෙම නැත්නම් සම්බන්ධතාවට හෘද චක්‍රා. ඉතින් එතනට යම් කිරණක් එකතු වෙනවනේ එමරල් වල එමරල් මැණිකක් පනඳ ගන්න කෙනාගේ දවසින් දවස හෘද චක්‍රාවේ එනර්ජි එක යම් අලුත් වැඩියාවීමක් වෙනවා. අර නැති ශක්තියක් එයාට එනවා. ඒකෙන් තමයි විවාහ ඇට්‍රැක්ෂන් එක ඇති වෙන්නේ. එමරල් පසිංගල් ඒ වගේ දේවල් ග්‍රීන් සෆය විශේෂයෙන් ඒ වගේ දේවල් වලින් ඒ ශක්තිය එනවා. ඉතින් ඒක ඔයාට වෙන විදිහක තියනත් එහෙම ගැතරම ෆස්ට් ටයිම් මට ඕක කිව්වේ. ඉතින් ඒ අපි දෙන අද හම්බුනේ ඉස්සරම සමහරක් දේවල් වල ඒක හරි. ඒ කියන්නේ ඔයාට ඒක විශ්ව ශක්තිය හරි විඥාණයෙන් හරි අත්දැකීමෙන් හරි ආවදේ හරි. ඒ කියන්නේ හાર્ට් එනර්ජි තමයි වැඩි වෙලා තියෙන්නේ. ඉතින් සාමාන්‍ය මරු මැණික ගැන කතා කරන තාම නිසා එමරල් මැණික අද වෙද්දි ලංකාවේ තාම විලාධික මැණිකක් වෙලා තියෙනවා. ඒ වගේම මේ එමරල් මැණික ගැන ටිකක් කතා කරොත් මඩ එමරල් කියලා කියන්නේ දැන් බෙරිල් ෆැමිලි එකේ මැණික් වර්ග තියෙනවා. එතනින් බෙරිල් ෆැමිලි එකේ මැණික් වර්ග අක්වාමරින් මරකත වගේ මැණික් වර්ග ලංකාවේ හම්බෙනවා අඩුයි. විශේෂයෙන්ම මරකත හම්බෙන්නේ නැහැ. අක්වාමරින් හම්බෙන වෙලාවල් තියෙනවා. හම්බෙනවා. නමුත් අපිට ගොඩාක් කරාට මේක ඉන්දියාව බ්‍රසීල් වගේ රටවලින් තමයි අපි එමරල් ගෙන්නන්නේ. ඉතින් එමරල් මරකත කියන දැන් ලෝකයේ විවිධ මැණික් වර්ග විවිධ කුලක තියෙනවා. මැණික් වර්ග විවිධ ප්‍රමාණයක් තියෙනවා. විශාල ප්‍රමාණයක්. නමුත් මෙතනින් ඔය පළුදු කියන ස්වරූපයේ කියන්නේ ඝනත්වය අඩුම මැණිකක් තමයි මේ එමරල් කියලා කියන්නේ. ඒ නිසා එමරල් මැණික් අපි හිතමුකෝ මම දැන් එමරල් මැණික් කැරට් 1000ක් ගෙන්නනවා කියලා රෆ් මැණික් වලින් රෆ් එකේ ඉන්දියාවෙන් ගෙන්නනවා කියන්නේ නැත්නම් බ්‍රසීලෙන් ගෙනල්ලා අපි ලැපිටරියට දාලා කට් කරාම අපි හිතමු ගල් 100ක් මම ගන්නවා කියලා. මේ ගල් 100 මිස් එමරල් මැණික් 1යි 2යි තියෙන්නේ පළුදු නැති ඒවා. ඒත් නැති කියන්න බෑ. කොනක හරි සැංගුණ එන්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් එමරල් වලට අපිට මම ජියොලොජි ඉගෙන ගන්න කාලේ අපේ සර් කියන්නේ ලුණු කැට කියලා. ඉතින් ඒ කියන්නේ ඒ ලුණු කැට තරම් පළුදු වැඩි මැණිකක්. ඒ නිසා එමරල් කියන එක පළුදු නැති මැණිකලක් හොයා ගන්නවා කියන එක ටිකක් ඉතාමම වෙනස්කම් ලොකු මිලක් දරන්න වෙනවා. ඉතින් මම වුණත් එමරල් එක ගොඩක් කරන් නිර්දේශ කරන්නේ නැහැ. ඒ වෙනුවට ග්‍රීන් සෆය එක තමයි නිර්දේශ කරන්නේ. හැබැයි එමරල් පළුදු එකක් වුණා. දැන් ওই පළුදු ගලේ අපි කෙනෙක්ට කිව්වොත් මේ පළුදු මැණිකක් දාන්න කමක් නැහැ කියලා. ඒකට විවිධ කතා කියයි. නමුත් ඉන්දියාවේ ව්‍යාපාරිකයෝ බලන්න පළුදු හරි කමක් නැහැ. ලොකු එමරල් දාන අයගොල්ලන් සුලංගිල්ලට. ඉතින් ඒ නිසා ඒ වගේ ඒ පළුදු ගලෙන් වෙන්නේ අර එන කිරණ හරියට ක්‍රමයට හරි තැනට එන්නේ නැහැ කියන එක. නමුත් විසිරලා යනවා. අපි ඒ කියන්නේ ක්‍රිස්ටල් වර්ග දාන්නේ ක්‍රිස්ටල් වර්ගවලදී හැම පැත්තටම ඒක කිරණ විහිදෙනවා. ඒ කියන්නේ ඒ කියන්නේ අපි අපිලිවලට ඒ කියන්නේ ක්‍රමානුකූල නොවන කිරණක් විහිදෙන. ඉතින් ඒ නිසා එහෙම ගැටවන්නේ. නමුත් ඉතින් ඊට එමරල්ඩ් එකක් නැත්තම් ග්‍රීන් සෆය වගේ වෙනත් ඊට සමාන කිරණක් තියෙන මැණිකක් දාන්න පුළුවන්. රීන් ටෝමරින් ගොඩක් හොඳයි. ඉතින් මැඩම් ඔය එමරල්ඩ් ගැන මම වැඩිපුර කතා කරන්නේ මම වැඩිපුර නිර්දේශ කරන මැණික නිසා එමරල්ඩ් එකක් අපි හොඳම ගැලක් වුණත් පොඩි ක්‍රැක් එකක් හරි පොඩි පළුත්තක් හරි තියෙනවා කියලා මැඩම් කිව්වොත් මට අත්දැකීම් තියෙනවා එහෙම. ඊට අමතරව මේ එමරල්ඩ් එක දාලා තියෙද්දි රස්නේට අවුස් අවුස් හැරට ඒ වගේ දෙයකට
දාලා තියෙන මණිකක් පුපුරන්න පුළුවන් නේද? ඔව් අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ මේ එමරල්ඩ් එකේ හඩ්නස් අඩුයි. තමට ආයේ වැඩිපුරම එන්නේ මැඩම් ආර්ථික ප්‍රශ්න. මොකද පඩේ ගන්නවා මොනවා වෙනවද දන්නේ නැහැ. එතකොට සමහරු සල්ලි දීලා ආයේ ගන්න හම්බෙන්නේ නැහැ. ඊට අමතරව ආයෝජන යම් ආයෝජන කරලා අලාභ පාඩු සිද්ධ වෙච්චයි. ඒ වගේම තමයි තමන්ගේ තැන්පත් ධනය නිකරුණේ වැය වෙලා තියෙනවා යම් යම් ස්ථානවල තැන්පත් කරන්න ගිහිල්ලා වැඩිපුරේ මේ වගේ ආර්ථික මූල්‍ය ප්‍රශ්න එනවා. ඉතින් මම අහලා තියෙන විදිහට මේ රූප චක්‍රේ මූලාධාර චක්‍රේ නිකර බලපාන ආර්ථිකයට කියලා මම අහලා තියෙනවා. එතකොට පාෂාන වෙනමත් කතා කරලා අපි මැණික් වලින් මොනවද මේ ආර්ථික ප්‍රශ්න වලට දියුණුව වැඩි වෙන්න කරන්න පුළුවන් හොඳ මැණික් මොනවද? मेनिक मेनिक वर्ग वलिंग अभी दें पाषाण वर्ग वलिंग मे सियालिम पुद्गलियां शक्त यम आरोपणीम करणमा एक हेम मेनिक वर्गेम हेम किनाट हरियाणी निशातमय अभी ज्योतिषानुक्रम हरि मनोहरी भाविता करल मे आगे गेलपिन मे आगे दिन्नी खाऊद मेट धन्य दिन्नी खाऊद मे आगे योग कारक्या खाऊद इन्हें मे आगे ओराइके कोई चक्रात अडवेलाते नियम करणमाने विशेषम अभी गुरु वगे धन कारक ग्रहयो यम किसी के केंद्र होंट धन दिन्नी අපි තුම බුද්ධ කියලා මිස් කියෝ වගේ ඒ බුද්ධ නම් එහෙම නැත්නම් යාට ධනිය දෙන්නේ ගුරු නම් ඒ අදාළ ග්‍රහයන්ගේ ශක්තිය මැණික් හරහා අපි පුළුවන් උපරින් මේ ක්‍රම හරි ක්‍රමවේදයන්ට ලබා දෙන්න ඕන. ඉතින් එතනදී තමයි අපි මිස් නිවැරදි මැණික් පාෂාණ භාවිත කරන්න ඕන. මොකද දැන් විශේෂයෙන්ම අර විකිරණ මැණික් එක්ස් කිරණ ගහපු මැණික් පාට කරපු මැණික් ඔය වගේ දේවල් එක ඇත්තටම කිව්වොත් ඔයා හිතන්නකෝ ගහෙන් වැටෙන ගෙඩියක් පොඩ්ඩක් තැලිලා තිබ්බ කියලා අපිට ඔක විසක් ඉන්නේ නෑනේ. අපි කාරයි ගුණේ ගන්න ඒ වගේ ස්වභාවික හරි විදියට හැදුණු මැණිකලක චූටි ක්‍රැක් එක පොඩි දෝෂයක් තිබුණා කියලා ප්‍රශ්නයක් නැහැ. හැබැයි එහෙම ඒවට අකමැත්තේ ගිහිල්ලා කට්ටිය දාගන්නේ ලස්සනට ග්ලාස් එක වගේ දෙනකො වීදුරු එක සින්තටික් එහෙම නැත්නම් ඩිෆියුස් කරපු මැණික්. එතකොට විකිරණ එනවා අපිට. ඒ නිසා හොඳ හරි ස්වභාවික මැණිකලක් හරි විදියට දාගන්න ඕන. ඒගොල්ලගේ යෝග කාලක ග්‍රහයෝ ධන කාලක ග්‍රහයෝ ඒ වගේම මේ යන කාල සීමාවලදී ආගේ දශාධිපතිය හොඳයි නම් ඒ දශාධිපතියෝ ඒ වගේ විවිධ ක්‍රම වේද තියෙනවා. දැන් අපේ ජ්‍යොතිෂය ඇත්තටම මම ඔබතුම මේ වාගේ කරන්නේ හරි නිහතමානී සහ මේ ජ්‍යොතිෂියම් පෙරලියක් කරපු කෙනෙක් ඔයා. මොකද ගොඩක් කෙනෙක් අර මෙන්න අපලයි මෙන්න ඔයා මැරෙනවා මේ යන්ත්‍රය දාන්න මේ දේ කරන්න කියනවා මිසක් මේ අපලේ සැබෑ తත්වය හරියට එළියට දෙනවා ඔයා ඒක. ඔයාට තියෙන්නේ මේ දෙයක් ඒ නිසා මේ විදිහට ඉන්න මේකට බය වෙන්න එපා කියන එක. ඒ දෙන ශක්තිය තුළ ඒ කියලා දෙන දේ තුළ අපි යාළගේ තියෙනවා නම් යම් හොඳ ග්‍රහ බලයකට හැංගිලා අන්න ඒක වර්ධනය කරහම තමයි ඒ දියුණුව ධනය කියන එක පැහැදිලි වෙන්නේ. හැබැයි මුගිර ඇතුළේ යම් වාසනාවක් තියෙන්නත් ඕන. අපිට ඇත්තටම ඔයාටත් අත්දැකීම ඇතිනේ කේන්ද්‍රාවම් 10ක් විතර එනකොට එකක් විතර තියෙනවා නේද මොනවා කරලවත් ගොඩ ගන්න බැරි අය. ඒවට කියන්නේ ඒගොල්ලෝ ශාප වැඩි, පාප වැඩි, පෙර පිං කරලා නැහැ. දානමාන දීලා දෙමෝපියන් සලකලා නැහැ. එහෙම වුණාම ඒගොල්ලන්ගේ පව් වැඩි. එතකොට අපිට හරි අමාරුයි ඒක එහෙම කලාතුරකින් එනවා. ඒ හැරුණකොට දිනුව දෙන ධනකාරක මැණි පුෂ්පරාග එමරල්ඩ් එතකොට ග්‍රීන් සෆයා ස්ටෝමලින් වයිට් සෆයා බ්ලූ සෆයා ඒ වගේ ගොඩක් මැණික් වර්ග තියෙනවා පුද්ගලයාගේ දිනුවට फल दिन ज्योतिषी कथा करना तुम आठ मे ग्रह दुर्बल मे आगे मे ग्रह ग्रह आठ किरण दृष्टि नरक दृष्टि आगतेना मैं नरक ग्रह संयोगना मगे इन पेरसते ज्योतिषी किसी में देखना पंदे इतना जाती ओण तन ඒ හැමෝටම මම මෙතෙක් නිර්දේශ කරපු දෙය තමයි එමරල්ඩ් සහ බ්ලූ සෆයා කියන මැණික් දෙක. මොකද මම ඔබතුමේ තරයි කරගෙන නැහැ. නමුත් යන්තාත්‍රයකට මම දන්න දෙය තමයි මේ බ්ලූ සෆයා නැත්නම් මේ කාක නිල මැණික කියන ඍණ ශක්තිය ටික ඉවත් කරන්න පුළුවන්. ධන ආරෝපණය ධන ශක්තියක් ආරෝපණය කරන්න පුළුවන් සහ එමරල්ඩ් කියන මැණික ආදරේ විශ්වාසය ජනප්‍රියත්වය ධනේ බලේ වාසනාව කියන ටික දෙන නිසා මම මේ දෙක නිර්දේශ කරනවා. ඔබතුමා මේකේ අදහසක් දැනගන්න කැමතියි. ඔව් දැන් ඇත්තටම මම ඉන්න වයඹ පළාතේ දන්න මේ හිස්ට්‍රි එක තියෙන අය දන්නවා ලෝකේ ලංකාව පුරාම ආව මේ
පාරම්පරික මේ මැණික් මහත්තයා එන්නද ඒ වගේ කියලා ප්‍රසිද්ධ වෙච්ච ජ්‍යොතිෂ මහත්තයෙක් හිටියා. මේ මහත්මයා මේ උඩාක් වෙලාවට හැමෝටම නිර්දේශ කරපු මැණික් ගලක් තමයි නිල් මැණික්. එයාගෙන් තමයි මේ වයඹ පළාතේ මැණික් ඉස්සරම් ප්‍රසිද්ධ වුණේ. එයාට ඉතින් ගල් මහත්තය වගේ එක එක නම් කිව්වා. ඉතින් එයා සමහරක් වෙලාවට ඉතින් එයා දන්නා කමින් හෝ නොදන්නා කමින් ඉමිටේෂන් මැණික් ගලුත් දාලා තියෙනවා උනතරම් අත්දැකීම් තියලා ඉන්නවා. හැබැයි සමහරක් වෙලාවට එයාට මැණික් ගල් තුනක් විතර දානවා නම් එකක් හරි දෙකක් හරි එක්ක ඉමිටේෂන් හරි වෙන ගල. එයාට හදලා දෙන කෙනාගේ වැරද්දද දැන්. හැබැයි නිල් මැණික් ගල යන්තම් හරි ගෑවිලා තිබුණ කෙනාට ප්‍රශ්න ටික හරියන අවස්ථා වැඩි. ඒකට හේතුව මම ඔයාලට කියන්නම්. නිල් මැණික් කියලා කියන්නේ කොරන්ඩම් පවුල තියෙන යකඩ කියන රසායනික සංයුතිය බහුල ලෙස අන්තර්ගත වුණ මැනිකා. එතකොට නිර්මැනික කරා කියන්නේ හරියට ඔයාගේ තන රෙඩක් තියෙන කෙනෙක්ට අපි ගාවට අපලයි හරි මොනව හරි දුරලයි කරන්නේ මොහරි වුණතාවයක් තියෙන යකඩ හරි නැත්නම් අපි හිතමුකෝ මොනාද ප්‍රතිශක්තිකරණ ඖෂධයක් ලබා දුන්නා වගේ තමයි නිර්මැනික. ඉතින් ඒකෙන් සෞභාග්‍යයේ මැනික කියලා කියන්නේ මගේ හස්බන්ඩ් මට එන්ගේජ්මන්ට් එකට දෙන්නේ බ්ලූ සෆයර් එකක් දාපු රින් එකක්. මගේ එන්ගේජ්මන්ට් රින් එක. ඉතින් යා කිව්වේ මම ඔයාලට හිතාගෙන හිටියේ කවදාරි මම මැණික් කරන කෙනාට මම බ්ලූ සෆයර් රින් එකක් දෙන්න කියලා. කියන්නේ සෞභාග්‍යයේ මැණික කියලා කියන්නේ. ඉතින් ඒ නිසා ඔයා අපි ලංකාව ඉන්දියාව වගේ රටවල ඇත්තටම විවිධ මැණික් වර්ග වැඩි වශයෙන් භාවිතා කරනවා නිල් මැණික් වලටත් වඩා සමාන. නමුත් ගොඩාක් බටහිර රටවල යුරෝප රටවල හැමෝම පරදින මැණිකක් තමයි බ්ලූ සෆයර් එක. ඉතින් ඒ නිසා ඒක සෞභාග්‍යයේ මැණික කියලා ප්‍රසිද්ධ වෙච්ච දෙයක්. ඉතින් ඒක ඉන්ටර්නෙට් එකේ සර්ච් කරත් අපිට එන්නේ බ්ලූ සෆයර් කියන එක. ඒක එකක්. අනිත් එක එමරල්ඩ් එක කියන එක. ඒක මම දන්නේ කාංචනා මිස් කොම්බයාගත්ත එක. ඒක ඇත්තටම අර බ්‍රේන් පවර් කියන එක. හાર્ට් පවර් කියන එක. ඇට්‍රැක්ෂන් පවර්. අපි කෙනෙක් ග්‍රහණය කරගන්නේ කාංචනා මිස් මේ හෘද චක්‍රාවෙන්. ආදරය වෙන්න පුළුවන්, මිත්‍රයෝ වෙන්න පුළුවන්, ඥාතීන් වෙන්න පුළුවන්. ඒතකොට ඒ හાર્ට් පවර් එක වර්ධනය වීමක් තමයි එමරල්ඩ් එකෙන් වෙන්නේ. අනිත් එක ওই හાર્ට් පවර් ගොඩාක් දුරලා ඉන්නවානේ. දැන් මම හොරා පරීක්ෂණයේදී බලන කොළඹට ගෑවිලාවත් නැති අය ඉන්නවා හොරා එකේ. ඉතින් ඒ තරුණ අය. ඉතින් එහෙම අයගේ මම දන්නවා යාළුවෝ මිත්‍රෝ රැඳෙන්නේ නැහැ, ඥාතීන් අකමැති, ප්‍රතික්ෂේපේ වැඩි, හිතේ මේ කැන් සමහර දුක හෝ වේදනාව හෝ තරහ හෝ වැඩි යාලගේ. ඉතින් ඒ නිසා තමයි ඒ චක්‍රව වර්ධනය වීමක් ඔය මරල් එකේ වෙනවා. ඒකයි එතන මේ ඒ ඔයා භාවිතා කරන මැණික් වර්ග දෙකම හරි පවර්ෆුල්. ඒකයි. विशेषज्ञ ज्योतिष मनोविद्याव मोहन विद्याव रत्न विद्याव विद्याव प्रगुण करणी मम आसा ඔබතුමීන දන්න දෙයක්ත් කියන්න හිතුණා උත්තම දේහ ලක්ෂණ මම ඔබතුමියකින් දකිනවා අපි ඊයේ දවසේ කතා කරා උත්තම දේහ ලක්ෂණ සහ උත්තම චරිත ලක්ෂණ ඉතින් මේ හිටපු කාලය ඇතුළත මට බොහොම හොඳින් සලකලා උත්තම චරිත ලක්ෂණ ඇතුළත තියෙන බව ඉදහ දැක්කවා ඉතින් කිසිම කෙනෙක් හිතන්න එපා මේ ව්‍යාපාරික ස්ථානයක් වෙයි එහෙම හිතන්න එපා මෙතුමිය සෑම අංශයකම ඉතාම ඉහළ දියුණුවක් තියෙන ඉහළ අධ්‍යාපනයක් තියෙන ඉහළ ගුණකරුක බොහොම ආධ්‍යාත්මික දියුණුවක් තියෙන ඉතාමත් උසස් කාන්තා රත්නයක් විදිහට තමයි මම ඇයව එතුමිය හඳුන්වන්නේ. ඉතින් ඔබතුමියට බේරෙන්න ස්තුතියි. අද දවසේ මගේ තෝරාවත් දවසේ බල දෙනවා කියලා කිව්වා. මේ අපි ඒ ගැනත් කතා කරමු. ඔබතුමියට බේරෙන්න ස්තුතියි. මාත් එක්ක මේ වැඩසටහන සම්බන්ධ වුණාට අපි නැවතත් දවසක මේ වගේ වැඩසටහනකින් හමු වෙන බලාපොරොත්තු සම්ගන්න. बहुत मैं स्तुति उत्तम है।